දිව්‍යාගා යසස්සී නායක ස්වාමීන් වහන්සේ ඒ වගේම මම ප්‍රථම උපාධිය කරපු කැලණි විශ්වවිද්‍යාලයේ කුලපති ස්වාමීන් වහන්සේ මහාචාර්ය කොල්ලුපිටියේ මහින්ද සංඝරක්කිත නායක ස්වාමීන් වහන්සේ අපේ මගේ ගමේ පන්සලේ ගෙවල් ගාව පන්සලේ අපේ තිනියවල පාලිත නායක ස්වාමීන් වහන්සේ සහ බේරුවලින් පැමිණිච්ච මාත් එක්ක සමීප සම්බන්ධකම් තියෙන අපේ විහාරාධිපති ස්වාමීන් වහන්සේලා දුර බැහැරි නම් ඇවිල්ලා තියෙනවා. තාමත් ගෞරවයෙන් ඒක අගය කිරීමකුත් එක්ක උන්වහන්සේලාගෙන් අවසර පතනවා. ඒ වගේම කතෝලික බිෂොප් සම්මේලනයේ හිටපු සභාපති බිෂොප්තුමා වින්සන්ට් ප්‍රනාන්දු බිෂොප්තුමා සප්පියතුමා හින්දු පූජක සම්මේලනයේ සභාපති ගුරුකල්තුමන් ඉස්ලාමීය විද්වතුන්ගේ සංගමේ බහණ්ඩාගාරිකතුමන් ප්‍රමුඛ සියලුම ආගමික නායකවරුන්ගෙන් අවසර පතනවා. හිටපු කතානායකතුමන්ලා දෙපළක් ඉන්නවා මගේ ඉදිරියේ. එතුමන්ලත් ඒ වගේම විපක්ෂයේ සංවිධායකතුමන් අපේ දේශපාලන පක්ෂවල මගේ කඩවුරේ මහලේකම්තුමා සංවිධායකතුමා අනිකුත් දේශපාලන නායකයෝ ඉන්නවා. මාධ්‍ය සමාජයේ උදවිය ඉන්නවා. මේ මගේ ආරාධනාවට ගරු කරලා මේ පැමිණිච්ච තමන්ගේ වටිනා කාලය කැප කරලා මේකට සහභාගී වෙන තමුන්නාස්ස සියලු දෙනාගෙනුත් අවසරයි. මිත්‍රවරුනි, අද ඇතරම මට සතුටක් ගෙන දෙනවා. මම දේශපාලන තීන්දුවක් අරන් තියෙන පසුබිමක මම මේ පොත එළි දක්වන්නේ. මම කතා ඔයගොල්ලෝ කිව්වා හෘද සාක්ෂි ගැන කතා කළා, ප්‍රතිපත්ති ගැන කතා කළා. ඒ කතා කරපු සියලු දෙනාටම දේශික තුන් දෙනාටම මගේ කෘතඥතාවය මම පුද කරනවා. ඒ වගේම මාධ්‍ය මට ලොකු කරුණාවක් දක්වලා තියෙනවා. මේ පොත එළි දැක්වීමේ උත්සාහය සම්බන්ධයෙන් ලොකු අනුග්‍රහයක් ලැබිලා තියෙනවා. මාධ්‍යයේ සමාජයේ යෝධයෝ මේ පිළිබඳ අදහස් දක්වලා තියෙනවා. මම දැක්ක සුන්දර නිහතමාන මෑතුමා රංග කලන්සූරි ඕවින් විරක්කොඩි දල සලහප්පෙරුම සිසිර පාලනතන්ත්‍රී මේ සියලු දෙනා අද ඒක මට ලොකු ගෞරවයක්. මම හිතනවා අවුරුදු 50ක සම්බන්ධයක් අවුරුදු 17 ආනන්ද ශිෂ්‍යයෙක් ඇටියට මාධ්‍යයත් එක්ක මට තිබුණා. මට මතක් වෙනවා ඒ කාලේ අපේ කදවුරේ සියරට පත්තරේ තරුණ පිටුවට මම ලියපු හැටි. ජාත්‍යන්තර ප්‍රශ්න ගැන, රටේ දේශපාලන ප්‍රශ්න ගැන. ජයදාස නිහතපාල මහත්මයා පස්සේ කර්තෘ වෙලා ඉන්නකොට ඊට පස්සේ ඩේවිඩ් කරුණාරත්න මහත්මයා සියරට පත්තරේ දිනපතා පත්තරේ කර්තෘ වෙලා ඉන්නකොට ලිපි ලියපු හැටි. වාර්තාකරුවෙක් හැටියට මම කටයුතු කරපු හැටි මට මතක් වෙනවා. ඒ නිසා ඒ මාධ්‍ය සමාජයේ යෝධයන්ට ඒ සියලු දෙනාට ඔයගොල්ලන්ගෙන් ලැබිච්ච අනුග්‍රහයට මගේ ස්තුතිය පුද කරන්ට මම මේක අවස්ථාවක් කරගන්නවා. දැන් මම මොනවද කියන්න ඕනේ කියලා මම මේ කල්පනා කළේ. සියලු දෙනාම මම සම්මානයෙන් හොඳ දේවල් කතා කළා, වැදගත් දේවල් කතා කළා. සාරිය කතා කරනකොට වැදගත් කරුණක් මතක් කළා. මම කියන්න ඕනේ ඒක. ආයතනවල ස්වාධීනත්වය රටක් හැටියට අපි මුහුණ දෙන ප්‍රධාන ප්‍රශ්නයක් ඒක. ලෝකයක් හැටියට අපි මුහුණ දෙන ප්‍රධාන ප්‍රශ්නයක්. අද මානව හිමිකම් කොමසාරිස්වරය ලංකාවට ඇවිල්ලා තියෙනවා. නීතිය පදනම් කරගෙන ගැටුම් निराකරණය කරගන්න. නීතිය පදනම් කරගෙන ආර්ථික ගනුදෙනු කරන්න. නීතිය පදනම් කරගෙන පාරිසරික ප්‍රශ්න විසඳ ගන්න. ලෝකයේ ආයතන ඇවිල්ලා තියෙනවා. අවුරුදු 80ක් පිරෙනවා එක්සත් ජාතීන්ගේ සංවිධානයට සාලිය මේ අවුරුද්දේදී. ඒක ආරම්භ කරලා දැන් මොකද වෙන්නේ? අපි විවිධ අදහස් තියෙනවා සමාජික රටක දේශපාලන නායකයෝ දේශපාලන පක්ෂ අපි අතර විවිධ අදහස් තියෙනවා. ලෝකේ රටවල් අතරේ නායකයෝ අතර විවිධ මතවාද තියෙනවා. විවිධ අදහස් තියෙනවා. වැදගත්කම මොකද්ද? අපිට කතා කරලා එකඟත්වයකට එන්න පුළුවන් නම් එතකොට රටට ඉස්සරහට යන්න පුළුවන්. ඔයකට ඉස්සරහට යන්න පුළුවන්. එක්සත් ජාතීන්ගේ සංවිධානය ඇති වුණේ ඇයි? සාමකාමී ලෝකයක් සඳහා. ලොකු පුංචි රටවල් වල ભેදයක් නැතුව සහයෝගිතාවෙන් ප්‍රශ්න විසඳ ගැනීම සඳහා එක්සත් ජාතීන්ගේ සංවිධානයක් ඇති වෙලා තියෙන්නේ. නමුත් අද මොනවද වෙන්නේ? අපේ රටේ මොනවද වෙන්නේ? ලෝකේ මොනවද වෙන්නේ? එතනට අපිට යන්න බැරි වෙලා තියෙනවා. ඛේද වාචකයන්ට අපි මුහුණ දෙන්නේ. ලෝකේ ඛේද වාචකයන්ට අපි මුහුණ දෙන්නේ අපේ රට බංකොලොත් අත්යකට වැටලා තියෙනවා ඉඳගෙන. 2028 අපි ණය ගෙවන්න තියෙනවා. මේ අවුරුද්දකට මම හිතන්නේ 2028 ඉඳන් බිලියන 2-3-4ක් ගෙවන්න සිද්ධ වේවි. මේක අපේ සංචිත වලින් ගෙවල ඉවර කරන්න බැරි වුණොත් එහෙම අපි තවත් දෙවෙනි ඛේද වාචකයකට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. අපේ මේ අපරායනයන් වැඩි කරගන්න අපිට පුළුවන් වෙලා තියෙනවද? අපේ ආයෝජනයන් වැඩි කරගන්න පුළුවන් වෙලා තියෙනවද? ඒ නිසා මම සතුටු වෙනවා අද මොන යම් පසුබිමක් තුල මම දරපු කඳවුරේ දේශපාලන ක්‍රියාකාරී දේශපාලන වගකීම් වලින් මම ඉවත් වෙලා තියෙනවා. හැබැයි පක්ෂ මාරු කරන්නවත්, කඳවුරු වෙනස් කරන්නවත්, ප්‍රතිපත්ති වෙනස් කරන්නවත් මගේ අදහසක් නැහැ. මේ රටේ යහපත සඳහා, ලෝකයේ යහපත සඳහා රටේ පුරවැසියෙක්, වගකීම් යුතු රටේ පුරවැසියෙක් හැටියට, ජගත් පුරවැසියෙක් හැටියට ශක්ති ප්‍රමාණයෙන් මට යම්කිසි දායකත්වයක් දෙන්න පුළුවන් නම් ඒ දායකත්වය
රට ගැන ලෝකය ගැන අවදිය නිදිමින් ලබා දෙන්නට මම උත්සාහ කරනවා. මම දිගට කතා කරන්න උවමනාවක් නැහැ. අපි ඇති විවිධ මතවේද හින්දා අපි ගහගෙන තියෙනවා, රණ්ඩු කරලා තියෙනවා මේ රටේ. අපි ලෝක ප්‍රශ්න අවබෝධ කරමු මේ රට තුල. භාෂා ප්‍රශ්න, ඉඩම් ප්‍රශ්න, ආගම් ප්‍රශ්න, වාර්ගික ප්‍රශ්න, පන්තිමය ප්‍රශ්න, මේ නොයෙකුත් ප්‍රශ්න හින්දා දශකයට අපි මිනිමරාගෙන තියෙනවා. ජීවිත 40 ගණන් වල 50 ගණන් වල 60 ගණන් වල 70 ගණන් වල මම කියන්න ඕනාවක් නැහැ නේද ඔයගොල්ලන්ට. උතුරු නැගෙනහිර ක්‍රිස්තියානි ප්‍රශ්නේ 60 ගණන් වල කැතොලික් ඇක්ෂන්, ඊට පස්සේ ඉස්ලාම් ප්‍රශ්න, ඊට පස්සේ පන්ති අරගල 71 88 ජීවිත වලින් බන්දි ගෙවලා තියෙනවා. තවත් අපිට මේක දරා ගන්න පුළුවන් රටක් නෙමෙයි මේක. දරා ගන්න පුළුවන් සමාජයක් නෙමෙයි. විවිධ අදහස් තිබුණත් අපි එකඟත්වයකට ඇවිල්ලා මේ රට ඉස්සරහට ගෙනියන්න කටයුතු කළේ නැත්නම් ආර්ථික අභියෝග අපිට දිනන්න ප්‍රායෝගිකව අරගොල්ලන්ට බයිනවා මේගොල්ලන්ට බයිනවා මෙහෙම ගිහිල්ලා අපිට කරන්න මම දැන් එළියට ආපු හින්දා මම මේ කතා කරනවා නෙමෙයි මගේ අදහස් සියල්ලම මේ ඔසිෆෑන් මහත්තයා කතාව දිහා බැලුවත් මම එදා ඉඳන්ම මේ කිව්වා ඉඳගෙන විවිධ අදහස් තිබුණත් අපි එකඟත්වයකට එන්න උත්සාහ කරන්න ඕනේ. හරි විදිහ රටක් හැටියටත් ලෝකයක් හැටියටත් ඉඳගෙන අද බලන්න එක්සත් ජාතීන්ගේ කොමසාරිස්වරයා මෙහෙ ඇවිල්ලා අපිට බණ කියනවා. නමුත් ලිබියාවට ගහනකොට, ඉරාකයට ගහනකොට, සුඩානෙට ගහනකොට, සෝමාලියාවට ගහනකොට, සිරියාවට ගහනකොට පලස්තීනයේ දරුවෝ දවසින් දවස 100 ගණන් මැරෙනවා. අපි දකිනවා ටීවී එකේ. මනුස්සක මට මතක් වෙන්නේ මගේ ගුරුතුමෙක් මෙතන ඉන්නවා ડોક્ટર කබ්‍රාල්. මාව කොට මේ සිමෙන්ති කොටේ කියලා නගලා එතුමයි බෝඩි විජේසිංහ මහත්මයායි ශාන්ත රාජපක්ෂ මට කතා කරන්න උයන්නවා. එතුමා ඒවල තිබුණා අර සිරියන් කවියෙක්ගේ මේ සටහනක් මට දැන් කටපාඩමින් කියන්න පුළුවන් කමක් නැහැ හින්දගෙන. මේ වගේ වෙලාවක අර මේ අනික් මිනිස් ලෝකේ සිදුවෙන දේවල් ගැන හැඟීමක් නැත්නම් අපේ යුතුයකම් අපි ඉටු කරන්නේ නැත්නම් මිනිස්සෙක් නෙවෙයි කියලා ලස්සන කවියක් මේ ඔබතුමා එවල තිබුණා. අපි අවදි කරනවා මේකෙදි. ඒ නිසා රටෙත් ලෝකෙත් මේ මිනිස්සු මුහුණ දෙන ප්‍රශ්න කතා කරන්න බෑ, හඬ නගන්න බැරි කොටස් නගන හඬ ගැන තේරුම් අරගෙන අපි අපේ යුතුයකම් ඉටු කළ යුතුව තිබෙනවා. මේ කාරණේ ඒ නිසා අපි අනිෂ්ඨානයක් ඇති කරගනිමු. දශකෙන් දශක මිනිමරාගත් ලංකාව, දශකෙන් දවසක ජීවිත වලින් වන්දි ගෙවපු ලංකාවට තවත් ඒ ඉරණම ළඟා කරන්නේ නැතුව අපි වගකීමකින් විවිධ මතවාද තියෙනවා, කතා කරමු, සාකච්ඡා කරමු, එකට විසඳුම හොයාගෙන ඉදිරියට යන්න කටයුතු කළේ නැත්නම් නැවතත් අපට ඛේද වාචකයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මිනිස් ඝාතනයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ අනිෂ්ඨානයක් ඇති කර ගැනීම සඳහා කරන ඉල්ලීම තමුන්නාස්ලා ඉදිරියට යන්නට මම මේක අවස්ථාවක් කරගන්නවා. මම ඊට වඩා අධිකට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. බොහොම ස්තුතියි. මේ වචනේට වඩා බරපතලකමක් තියෙනවා. ඔයගොල්ලන්ගේ වටිනා කාලය කැප කරලා මේ රැස්වීමට ඇවිල්ලා තියෙනවා. බොහොම ස්තුතියි. මේ තවුන් ආගමික නායකවරුන්ටත් සිවිල් සමාජ නියෝජිතයින්ටත් මාධ්‍ය වලින් ආව නියෝජිතයින්ටත් දේශපාලන මගේ සගයන්ටත් අනිකුත් මගේ ගමෙන් සහ පිරිතැන් වලින් ආව තවුන්නාස සියලු දෙනාටත් මගේ නායකත්වභාවය කෘතඥතාවය පළ කරමින් ශ්‍රී ලංකාවටත් යහපත් රටක් යහපත් ලෝකයක් නිර්මාණය කරන්නට අපිට අපේ ජීවිත කාලය තුළදී අපේ වාකීම් ඉටු කරලා ඒක දකින්නට පුළුවන්කමක් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරලා මේ කතාව මම අවසන් කරගන්නවා. බොහොම ස්තුතියි.